मवगे कुसतुल सिटम इगनीम आरंभ करन अपट मिय यनते किगन गानट बहुत दे तिबेनवा अपी दिमाउप्यांगे उनसुमे इंदला पासल मौतुरलट एन्ने दिमाउप्यांगे अनागत बलापुरुत्तु दहसक पोदिबेंदगेन बहु दरुवन तरुण वयसट पत्तेती जीविते अतरमगदी अध्यापने खडा कप्पल करगन्नवा ईट वेनस्तयक पिलिबंदव पसुगियदा असन्नट लबुना ए अपे रटे लाभालतव महाचार्यवरिय पिलिबंदव अपि बहु विट महाचार्यवरिय क्यो पमनिन्म मवागन्ने वयसक चित्तरूपयक एत पसुगियदा असन्नट लबुने काले कलमनाकरणे करगेन अध्यापने हिनिपेत्तट यानट हकिवु तरुणयक पिलिबंदव अय अपे रटे बिहिवुनु सन्निवेदन विद्याव पिलिबंदव एकम महाचार्यवरिय वगेम अपे रटे इन्न लाभालतम महाचार्यवरिय बवट वार्तावक तैबीमट अयट हकिवुना अय नमिन वासना मैत्री हेरत महात्मिय अय अपे रटट वटिना संपदक अगे जीविते पिलिबंदव अय विस्तर करे मे विधियट मम पासल तुनकट गिया ए बदुल विशाखा विद्यालय बदुल मध्य महाविद्यालय सह भंडारवर कुडा कुसुम बालिका विद्यालय वलट पुंजी कालेदी मम इगेनीमट ए तरम उनन्दुवक दक्वे न पस्से कालेदी मम होंदिन अध्यापनेट यमु उना मम कलांशेन ए सामर्थ हतरक समग समत् वेन्ने ऊवपलाते विशिष्टतम प्रतिफलगत सिसु सिसुयन अतरट एक्वेमि एत मगे आशावती गुणे नर्तनय नाट्यकला वगे विषयान वलट मगे अम्मत नटुम गुरु उपदेशिकावक ए निसा मम इहलव प्रतिफल लबा गत्ते कला विषयान तोरा गत्ते उसस पेलट पासल कालेदी नाट्य रंग कलाव नर्तन तरंग वलिन जातिक मट्टमे तरंगा वलट सहभागी वेला जयग्रहणय करला तियेनवा कैमती विषयान तोरा गत्ते निसा उसस पेल कैमत्ते निगन गत्ता मम रूपवाहिनी नालिकावे निवेदिकावक विदियटत कटयुतु करला तियेनवा ईट पस्से कैलनी विश्वविद्यालयट ऐतुलत वेला जनसन्निवेदने पिलिबंदव पलमु पंथिये गौरव सामर्थ्यक सहितव विशेषवेदी उपाधियक हमुना मट कैलनी विश्वविद्यालय कथिकाचार्यवरियक विदियट पत्वीम लबुना पसुव रजरट विश्वविद्यालय कथिकाचार्यवरियक वशयेन पत्वीम लबुना अनतुरुव ऊवेलस विश्वविद्यालये आरंभक कथिकाचार्यवरियक विदियट सेवय आरंभ करन्ने 2006 वर्षये सिट ऊवेलस विश्वविद्यालय दीम कलमनाकरण अध्ययनांशे देवन श्रेणी ज्येष्ठ कथिकाचार्यवरिया विधिहट 2014 वर्षेदी आचार्य उपाधि हिमिकर गत्ता इनपसु आचार्यवरिया लेस कटयुतु करन्न पुलुवन् वुना 2017 वर्षेदी पलमु श्रेणी ज्येष्ठ कथिकाचार्यवरिया बवट पत् वुना जनसन्निवेदने पिलिबंदव महाचार्य पदवी हिमि वुने 2019 वर्षे දැන් ඌවවෙල්ලස් විශ්වවිද්‍යාලයේ ව්‍යවසායකත්ව හා කළමනාකරණ පීඨයේ වැඩවලන අංශ ප්‍රදානී වශයෙන් කටයුතු කරනවා. ඒ වගේම මේ විශ්වවිද්‍යාලයේ වෘත්තීය මාර්ග උපදේශන අංශයේ අධ්‍යක්ෂකවරිය වශයෙන්ත් කටයුතු කරනවා. විශ්වවිද්‍යාල සිසුන්ගේ සංවේදන කුසලතා සංවර්ධනය කරන්නට අවශ්‍ය උපයෝගී කරගත හැකි ආකෘතියක් සමග නව උගැන්වීම් විදි මා විසින් විශ්වවිද්‍යාල විෂය නිර්දේශයට හඳුන්වා දී තිබෙනවා. मम लेखन दिव्यट एलंबुने विश्वविद्यालय शिष्यावक सिटि काले सिट पसुगिय वसर कीपेतुल ग्रंथ दहतुनक लिया तेनवा ए अतरिन माध्य अध्ययनय परिवर्तन सन्निवेदनय दृश्य साक्षरतावे सह संवर्धन सन्निवेदनय कथा प्रकाशन सह सन्निवेदन अरमुनु असल्लसिया पाडम किरिम विनोदांश करगन्ने मेहमयन पोत संधान करन्न पुलुवन मम सन्निवेदने पिडिबंदव अंतर्जातिक वशेनत पारेषण कृति रसक्म लिपि लिया तेनवा एवगेम अंतर्जातिक वशेन पारेषण प्रकाशन रसकम संस्करण मंडल सामाजिक अवक्त वेनवा मम हितान्ने पुत्कल संवर्धने तुलिन दरुवन्गे मनस धनात्मक सिता होंद अध्यापनयकट यमु करन्न पुलुवन् कियलयि मालिव पोत अतरिन पाडम किरीम विनोदांशयक् करगन्ने मेहेमयि कियन पोत गत्तहम ගණකන්න දරුවන් වෙනුවෙන් තමයි ඒක ලියලා තියෙන්නේ. දරුවන්ගේ අධ්‍යාපනයේ කඩාකප්පල් කර ගැනීමට ගොඩාක් හේතු තියෙනවා. ඒ අතරේ පාසල් දරුවන් තමන්ගේ යාළුවන්ව අල්ලගෙන ඉන්නවා. එයා නැති වෙයි එයා තරහ වෙයි කියලා බයයි. පාඩම පැත්තක තියලා අද මෙයාත් එක්ක යන්න ඕන කියලා හිතනවා. ඒ
ඒකට උදාහරණයක් කියනවා නම් ඉන්දියාවේ වඳුරු අල්ල ගන්න ක්‍රමයක් තියෙනවා. පෙට්ටිය කඩවහලා සිදුරක් තියෙන අත දාන්න. හැබැයි අත දැම්මොත් ඒ අත පෙට්ටියෙන් ගන්න බෑ. ඒ පෙට්ටිය කජු තියෙනවා. කජු හොරක් ගන්න වඳුරු අත දානවා. මේ ලෝකේ තියෙන රසමෙදී කියලායි වඳුරු හිතන්නේ. ඒක නිසා ඒක අතාරින්නේ නෑ. අපේ දරුවොත් එහෙමයි. යාළුවෝ තරහ වෙයි නැති වෙයි කියලා යාළුවෝ කරන දේ පස්සෙන් යනවා. මුළු ජීවිතේම විනාශ කරගන්නවා. කාලය කල්පනාගන්නේ කිරීම මුදල් ආයෝජනය කරනවා හා සමානයි. ඒ නිසා තමයි Taman හිතන අරමුණු වලට ළඟා වෙන්න අමාරු වෙන්නේ. නිසලස කාලය කල්පනාකරන්නේ කළොත් හොඳ ප්‍රතිඵලයක් වගේම හොඳ ජීවිතයක් ළඟා කරගන්නත් අපට හැකි වෙනවා. කුඩා කාලයේ සිටම දෙමව්පියන් දරුවන්ගේ ආත්ම ශක්තිය වර්ධනය කරන්නට වග බලාගත යුතුයි. Tamanට මේ දේ කරන්න පුළුවන් යනුවෙන් දරුවන්ගේ මනස සැකසිය යුතුයි. දරුවනොත් කුඩා කාලයේ ඉඳන්ම පොත් කියවීම පුරුද්දක් බවට පත් කරගත යුතුයි. උපන් දිනයකට යාළුවෙක්ට තෑග්ගක් දෙනවා නම් එහෙම නැත්නම් අපි දරුවෙක්ට තෑග්ගක් දෙනවා නම් කුඩා කල සිටම පොතක් තෑගි දෙනවා නම් කොච්චර හොඳද. ඒ පොත දරුවාගේ ජීවිත කාලෙටම ප්‍රයෝජනවත් වෙනවා. ජීවිතයේ දැක්මක් තියෙන්න ඕනේ. අනාගතය පිළිබඳව ඒ දැක්ම තමයි අපි ඉස්සරහට ගෙනියන්නේ. එහෙම දැක්මක් නැති වුණාම තමයි ජීවිතේ වරද්දගෙන අයාලේ යන්න වෙලා තියෙන්නේ. ජීවිතේට ප්‍රශ්න එනකොට ආත්ම ශක්තියෙන් ඒවා විඳ දරාගෙන අපි ඉදිරියට යන්න අදිෂ්ඨාන කරගන්න ඕනේ. ඔබ ඉන්නේ කුමන ශාස්ත්‍රයක වුණත් ඒ ශාස්ත්‍රයට අදාළව දැනුම හා කුසලතා තමන්ම සොයාගෙන ඒව වර්ධනය කරගත්තොත් අපේ ජීවිතේ සාර්ථක ගමනක් යන්න පුළුවන්. මං හිතන්නේ මට කරන්න වැඩ ගොඩක් තියෙනවා. මහාචාර්යවරයෙක් වීමත් සමගම ජීවිතේ ආයෙත් පටන් ගත කියලායි මට හිතෙන්නේ. තව අවුරුදු 22ක් ඉදිරියට මට විශ්වවිද්‍යාලයේ සේවා කාලය ඉතුරු වෙලා තියෙනවා. ඒ කාලේදී මේ රටට වගේම ලෝකයටත් හැකිතරම් වැඩ කරන්නයි මම බලාපොරොත්තු වෙන්නේ. වරක් මගේ අප්පච්චිගෙන් මම නිලියක් වෙන්න අවසරය ඉල්ලුවා. අප්පච්චි කිව්වේ මට මගේ දුව ඉගෙන ගන්න යෝනි කියලා. මගේ දුව දිහා බලලා තවත් ජීවිත 100000 ගණන් හැදෙනවා දකින්නයි මට ඕනි කිව්වා. ඉතින් මට ඒ පොළඳු ඉටු කරන්න තියෙනවා. ඇයි ජනබාන්ති පිළිබඳව හසල දැනුමක් ඇත්තියක්. වර්තමාන සංවේදන භාවිතය පිළිබඳ ඇගේ අදහස උනේ මේක. ලංකාවේ ජන සංවේදනයේ වගේම ජනමාධ්‍ය ගැන කතා කරන්න බොහෝ දේ තියෙනවා. බොහෝ විට ජනමාධ්‍ය බොහෝ විට ඇහෙන්නේ දකින්නේ විවේචන. ලංකාවේ ජනමාධ්‍ය හොඳ නැහැ කියලා විවේචනය කරන තැනක මම නැහැ. ජනමාධ්‍ය හොඳ නරක දෙකම තියෙනවා. ජනමාධ්‍ය යම් යම් තැන්වලදී පක්ෂපාතී. මාධ්‍ය හැම තැනකදීම ස්වාධීන දෙයක් නෙවෙයි. පුනුල් මනසකින් බැලුවොත් මේක දකින්න පුළුවන්. අපේ රටේ මාධ්‍ය නිවැරදි විවිධ තැන් රාශියක් තියෙනවා. අගය කළ යුතු තැන්ද බොහොමයක් තියෙනවා. මාධ්‍යකින් දෙන දේවල් දිහා බලන්න ග්‍රාහකයාට දැනුමක් බුද්ධියක් අවශ්‍ය වෙනවා. ඒකට මාධ්‍ය සාක්ෂරතාව කියලා කියනවා. අපේ රටේ ජනතාවට මාධ්‍ය ගැන දැනුමක් අවබෝධයක් ලබා දෙන යුතුයි. අපේ රටේ වර්තමාන සංවේදන භාවිතයේ වෙනස් විය යුතු තැන් පිළිබඳව ඇගේ අදහස උනේ බොහෝ මාධ්‍යවල අරමුණු අතර ඉහළින්ම තියෙන දේශපාලනය, මුදල් වගේ දේවල්. බොහෝ විද්වතුන් මෙවන් නිවැරදි විය යුතුයි පෙන්වා දුන්නත් කවුරුත් ඒවා ක්‍රියාවට නංවන්නේ නැහැ. විශාල මාධ්‍ය ආයතන ප්‍රමාණයක් නිවීම තුළින් තරඟය ඇති වෙනවා. ඒ තරඟයෙන් වාණිජ අරමුණු මුදුන් පමුණවා ගන්නවා. ඉන් සමාජයට වන අයහපත් බලපෑම් ගැන මාධ්‍ය ආයතන හිතන්නේ නැහැ. මේ නිසා මාධ්‍ය භාවිතයේදී සමාජ වගකීම ගැන ප්‍රථමයෙන් සිතන්නට අවශ්‍යයි. මාධ්‍යවේදීන් උගත් බුද්ධිමත් අය විය යුතුයි. මාධ්‍ය වලට විවේචන නිමිට පිළිතුර වෙන්නේ ජනතාව ඉල්ලන දේ තමයි අපි දෙන්නේ කියලා. ඒක හරියට කියනවා නම් තමන්ගේ අම්මාගේ දරුවෙක් මාත්පිටිය ඉල්ලනවා වගේ දෙයක්. ඒ වගේම තමයි සමාජ වගකීමෙන් නිදහස් වෙලා මුදල් උපයන්න බෑ. රටේ මිනිසුන්ගේ බුද්ධිය, රසවින්දනය, නිර්මාණශීලීත්වය, තර්කන ශක්තිය වැනි දේ මොට කරනවා නම්, අයහපත් දෙයට පොළඹවනවා නම් එවැනි තැන් නිවැරදි විය යුතුයි. ඇගේ පවුල් පසුබිම ගැන අදහස් දැක්වේ මේ විදිහට. මගේ පවුල ගැන කියනවා නම් මගේ අම්මා මාලිකා කුමාරසිංහ. ඇය විශ්‍රාමික ගුරු උපදේශිකාවක්. මගේ අප්පච්චි ජීවතුන් අතර නැහැ. ඔහුත් විශ්‍රාමික ගුරුවරයෙක්. මගේ අක්කා නිම්මි මුදිතා හේරත්. ඇය ජනප්‍රිය ලේඛිකාවක්. මගේ නංගි ඇමරිකාවේ පදිංචි වෙන්නේ. ඇය වරුණි උපේකා හේරත්. මගේ මල්ලි සජිත් හසරංගේ හේරත්. මම මගේ දියණියට ආදරණීය මවක්. ඇගේ නම හසාරා ආශිර්වාදිනි. ඇය සුන්දර කීකරු දියණියක්. මම ජීවිතය ගෙවන්නේ ඇයත් එක්ක. මට ජීවිත කාලය තුළ ලැබුණු සියලුම දේවල් අතරේ ලැබුණු වඩාත්ම භාග්‍ය විදියට සලකන්නේ ඇය ලැබීම. බුද්ධිමත් ගුණහපත් දරුවෙක් ලැබීම තරම් භාග්‍යයක් අම කෙනෙක්ට මේ ලෝකේ තවත් නැහැ. පාසල් වැඩ කටයුතු කරන අතරතුරේ ඇය මගේ බොහෝ වැඩ කටයුතු වලට එකතු වෙනවා.
පිට දේශවලට යනකොටත් ඇය එක්කන් යනවා. ඇය ඇයගේ ආදර්ශය කරගෙන ඉන්න මාව ඇය හැදෙන්නේ මන් දිහා බල්ලා. ඒ නිසා මා තෝරන දෙයක් කරන්නට පෙර දෙවරක් හිතනවා. විශේෂයෙන් ඇය ගැන හිතනවා. මං හිතන්නේ දියණියක් සිටින සෑම මවක්ම Tamange හැම හැසිරීමක් පිළිබඳව සැලකිලිමත් විය යුතුයි කියලා. මමක් විදියට මම ඇය වෙනුවෙන් කළ හැකි උපරිමයේ ඉටු කරනවා. ඒ වගේම මේ සමාජය තුළ මම කිසිදු විටක ඇය තනි කරන්නේ නැහැ. ගැහණු දරුවෙකුට හොඳ ආරක්ෂාවක් ඕනේ. ඒ ලබා දෙන්න පුළුවන් හොඳම කෙනා තමයි ඇගේ අම්මා. මගේ අම්මා තවමත් මාගෙන හොයලා බලනවා. ගෙදර එන්න පොඩ්ඩක් පරක් වුණත් බය වෙනවා. අම්මා කෙනෙක්ගේ ආදරයෙන් රැකවන්නේ දියණියක් දියමන්තියක් කරන්න පුළුවන්. කාන්තාවක් විදියට මේ තාකා ගමන් මඟ දිස බැලුවොත් ඇත්තට මේක අසීරු ගමනක්. කාන්තාවකට වැරදුනොත් hina වෙන ලොකු පිරිසක් බලාගෙන ඉන්නවා. එහෙම වැරදුනොත් ඇයව හම්බඩු ගන්න මේ සමාජයේ සුවදැනුමින් ඉන්නවා. වැරද්ද කාගේ වුණත් අන්තිමට නඩු නොවසම සමාජයේ කාන්තාව වැරදිකාරයක් කරනවා. මං හිතන්නේ බුද්ධිමත් කාන්තාවකට පුළුවන් තමන්ට ගහන හැම ගලක්ම එකතු කරලා එවකින් ශක්තිමත් මාලිගාවක් හදන්න. ඒ මාලිගාව ඇතුළ තමන් ආරක්ෂිතව ඉන්න ගමන් ඒ මාලිගාවේ ලස්සනින් ශක්තිමත් බවින් ගල් ගහපු අය පුදුමයට පත් කරන්න පුළුවන්. අපේ රටේ බොහෝ දරුපරපුරක් මෙතුමගේ ගුරුවරකම් ලැබෙනවා. ඇය අපේ රටේ දරුවන්ට ආදර්ශයක් වගේම අපේ රටට බෑයු ඉරක් වගේ. මෙවැනි දියණියක් ලද මවක් පියෙකු හරිම පින්වන්ත වගේම හරිම වාසනාවන්තයි. ඇය වගේ මගේ දියණියත් ආශිර්වාදින් ඊටත් දිනක අපරට බබලවන්නට ශක්තිය ධෛර්යය ලැබේවා. මෙතුමියටද අපරටේ බොහෝ දරුදරයන් විශාල පිරිසකගේ නැනස පාදන්නට ශක්තිය ධෛර්යය ලැබේවා කියලා අපි ආදරයෙන් ප්‍රාර්ථනා කරමු.